කොහොමද කට්ටියට ඉතින් අද කියලා දෙන්න හදන්නේ කොහොමද iPhone එකකට mod app install කරන්න කියලා. හරි ඉතින් මේ වැඩේට ඔයාලට අනිවාර්යයෙන්ම කම්පියුටර් එකක් ඕන වෙනවා. ඒතකොට මේ වැඩේට Windows Mac වගේ කම්පියුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ Windows කම්පියුටර් එකකින් කොහොමද මේ වැඩේ කරන්න කියලා. හරි ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ web browser එකට යන්න. web browser එකට ගිහිල්ලා ඔයා search කරන්න 3U tools කියලා. ඉතින් දැනටම 3U tools කියන එක පාවිච්චි කරනවා නම් ඔයාලට මේ වැඩේ කරන්න ඕනේ නැහැ. ඉතින් 3U tools පාවිච්චි කරන්න නැත්නම් අනිවාර්යයෙන්ම 3U tools install කරගන්න. ඉතින් 3U tools ඔයාලට install කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා search කරන්න 3U tools කියලා. හරි ඉතින් මෙන්න මෙතන තියෙන 3U tools website එක 3u.com කියලා තියෙන්නේ. හරි ඉතින් මෙතන ගියාට පස්සේ download button එක තියෙනවා. හරි ඉතින් මම Windows එකක් ඉඳන් මම මෙතනින් Windows කියන එක select කරනවා. හරි ඉතින් මේ විදිහට 3U tools download වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේ විදිහට download වුණාට පස්සේ install කරගන්න. හරි ඉතින් 3U tools download වෙලා ඉවරයි. ඉතින් අපිට ඊළඟට තියෙන්නේ 3U tools install කරගන්න. මේ විදිහට download වෙච්ච setup file එකට double click කරලා සාමාන්‍ය software එක install කරනවා වගේ install කරන්න තියෙනවා. ඉතින් මෙතන තියෙනවා එයාලගේ privacy and policy වලට agree වෙන්න. ඊට පස්සේ මෙතනින් install කියන button එක තියෙනවා. හරි මම මේ විදිහට 3U tools open කරගන්නවා. හරි ඉතින් එතකොට මේක open කරගද්දිම ඔයාගෙන් අහනවා install iTunes or Apple driver to connect iDevice කියන. ඉතින් මෙන්න මෙතනදී දෙන්න ඕනි install driver කියන එක. හරිද ඔයාලට දැන් කරන්න තියෙන්නේ ඔයාගේ iPhone එක ඔයාගේ computer එකට connect කරන්න wire එකකින්. හරි ඉතින් මේ විදිහට පළවෙනි පාරට ඔයාගේ ලැප් එකකට කනෙක්ට් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතනින් එනවා. ඉතින් මෙතනින් ඔයාලට trust කියන එක දෙන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ password එක අහනවා. ඉතින් ඔයා මෙතනින්දී ඔයාගේ ෆෝන් එකේ password එක දෙන්න. හරි ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මෙතනින් කනෙක්ට් වෙලා තියෙනවා මගේ ෆෝන් එක. ඉතින් මෙතනින් අපේ ෆෝන් එකේ ඔක්කොම විස්තර ටික බලා ගන්නත් පුළුවන්. හරි ඉතින් අපි මේ වැඩේ නෙමෙයි කරන්න ආවේ. අපි කරන්න ආවේ කොහොමද iPhone එකට mod app එක install කරගන්න. ඉතින් ඔයාලට මේකට තව software එකක් ගන්න ඕනි. ඉතින් යන්න ඔයාගේ web browser එකට ගිහිල්ලා ඔයා search කරන්න site loadly කියලා. හරි ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති siteloadly.io කියන website එක තියෙනවා. ඉතින් අපි මේ website එකට යමු. හරි ඉතින් මෙතනින් ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති Windows 64 bit, Windows 32 bit නැත්නම් Mac OS කියලා තියෙනවා. ඉතින් මම දැන් Windows එකක් use කරන හින්දා මම download කරගන්නවා Windows 64 bit කියන ෆයිල් එක. හරි ඉතින් මේ software එකක් download වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ සාමාන්‍ය software එකක් install කරන විදිහටම ඒ software එකත් install කරන්න. ඉතින් ඔයා හරි විදිහට install කරා නම් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මේ site loadly කියන software එක. ඉතින් ඔයක තමයි මෙතනින් පේනවා iDevice කියන එකෙන් ඔයාගේ connect කරලා තියෙන phone එක. හරි ඔයාලට මෙතන පේනවා ඇති enter your Apple ID කියලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතන ඔයාගේ Apple ID එක type කරන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා IPA කියලා පොඩි icon එකක්. ඉතින් මෙන්න මේක උඩ click කරලා ඔයාලට පුළුවන් ඔයා ගාව තියෙන IPA ෆයිල් එකක් දෙන්න. ඒ කියන්නේ Android වල තියෙන APK වගේ Apple වල තියෙන්නේ IPA කියන extension එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ IPA කියන එකට click කරලා ඔයාගේ mod app එක මෙතෙන්ට දෙන්න. ඉතින් මේ IPA ෆයිල් ඔයාලට Google එකෙන් download කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මම මෙතෙන්දී පාවිච්චි කරන්න හදන්නේ mod Spotify එක. ඉතින් ඔයාලට mod Spotify එක ඕන නම් ඔයාලට පුළුවන් Google එකේ mod Spotify IPA කියලා search කරන්න. එතකොට ඔයාලට IPA එක download කරගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ තියෙන්නේ මෙතන start කියන එක දෙන්න. හරි ඉතින් මෙතෙන්දී අහනවා ඔයාගේ Apple ID password එක. ඉතින් මෙතෙන්දී ඔයාගේ Apple ID එකේ password එක මෙතෙන්දී දෙන්න ඕනේ. හරි ඉතින් මේ ඔක්කොම ඉවර වුණාට පස්සේ මෙතනින් done කියලා වැටෙයි. ඉතින් ඔයාට ඊට පස්සේ තියෙන ඔයාගේ phone එකට යන්න. හරි ඊට පස්සේ ඔයාගේ iPhone එකේ setting වලට යන්න ඕනේ.
මෙතන තියෙනවා ජෙනරල් ඇතුලේ VPN and device management කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ Apple ID එකේ email එක දාලා ඉතින් මෙතන ඔයා trust කියන එකට ක්ලික් කරන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාගේ ඉන්ස්ටෝල් කරපු ඇප් එක ඕපන් කරලා බලන්න. එක කිසිම අවුලක් නැතුව වැඩ කරනවා ඇති. ඉතින් ඔක තමයි මට අද කියලා දෙන්න ඕනේ කොහොමද Apple iPhone එකට මොඩ් ඇප් එකක් ඉන්ස්ටෝල් කරන්න කියලා. ඉතින් මොකද හිතෙන වීඩියෝ එක ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයා මේ වැඩේ කරගත්තද කරගන්න ඉතින් මොකක් හරි අවුලක් ආවද කියලා කමෙන්ට් එකක් දාන්න. හරි එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.